සුබ දවසක් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ Cyrus Studio YouTube channel එකත් එකයි. ඉතින් අද කියලා දෙන්නන්නේ Photoshop වලින් කොහොමද background එක color එක ඉක්මනට මාරු කරන්න කියන එක ගැන කියලා දෙන්න. ඉතින් ඕගොල්ලෝ තාමත් අපේ Cyrus Studio YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඉතින් ඕගොල්ලෝ gaming වලට ආසයි නම් Cyrus LK YouTube channel එක subscribe කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි guys, ඉතින් ඉස්සරම ඔයගොල්ලන්ට ඕනේ ෆොටෝ එක ඉම්පෝට් කරගන්න Photoshop එකට. ඉතින් මම ඉම්පෝට් කරගෙන දෙනවා. මම අද මේකේ තමයි කලර්ස් වෙනස් කරන්න යන්නේ. ඔයගොල්ලන්ට පේනවා පැති දෙකේ වෙනම නිල් පාටක් තියෙන්නේ. ඉතින් ගොඩක් අය කරන්නේ මේක කට් කරලා පිටිපස්සා බෑග්ග්‍රවුන්ඩ් එක කලර් එක මාරු කරන එක. ඒක නෙමෙයි අද මම කරන්න යන්නේ. හරි guys, ඉතින් ඔයගොල්ලෝ මෙතන image වලට ගිහිල්ලා adjustment යන්න. එතන තියෙනවා hue saturation කියලා tab එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේක control U බලත් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට tab එකක් එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන අතක වගේ අයිකන් එකක් තියෙනවා. ඉතින් ඒක ක්ලික් කරලා ඔයගොල්ලන්ට ඕනේ කලර් එක පික් කරගන්න මේකෙන්. එතකොට ඉතින් දැන් ඔයගොල්ලන්ගේ කලර් එක පික් වෙලා තියෙනවා. දැන් ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට ඕනේ කලර් එක වෙනස් කරගන්න මෙන්න මේ විදිහට. හරි guys, ඉතින් ඔයගොල්ලෝ බලන්න මේකේ දැන් අපි කට් කරලා ගත්තා නම් මෙන්න මේ විදිහට තියෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් මේ විදිහට ලස්සනට ඔයගොල්ලෝගේ image වල background ඉක්මනට ඉතින් වෙනස් කරගන්න. එහෙනම් guys, ඉතින් ඔයගොල්ලෝ තාත් අපි subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා set වෙන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් set වෙමු.